ඔයගොල්ලෝ හැමෝටම ආයුබෝවන්. ඉතින් මම මේ වෙනකොට මගේ YouTube channel එකෙන් ඔයගොල්ලන්ට Arduino programming පිළිබඳ වෙනමම වීඩියෝ සීරීස් එකක් ගෙනල්ලා ඉවරයි. ඉතින් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ සීරීස් එකේ first episode එකෙන් කියලා දුන්නා කොහොමද Arduino IDE එක PC එකට install කරලා ඉවර වෙලා PC එකට Arduino board එකක් connect කරලා ඉවරලා කොහොමද code එකක් upload කරන්න කියන එක ගැන. ඒ වගේම තමයි episode 2 එකෙන් කියලා දුන්නා serial monitor එකත් එක්ක වැඩ කරන්න කොහොමද කියන එක ගැන. ඒ වගේම තමයි third episode එකෙන් කියලා දුන්නා ඔයගොල්ලන්ට මේ Arduino board එක program කරන්න easy Arduino programming softwares දෙකක්. ඒ වගේම මම හතරවෙනි episode එකෙන් ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද අපි මේ Arduino IDE එකේ dark theme එක on කරගන්න කියන එක ගැන. ඒ වගේම තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ Arduino programming වලදී තියෙන variables ගැන. ඒ වගේම තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ඊට අමතරව integer කියන variable එක ගැන කියලා දෙනවා. ඉතින් මේ variables ඔයගොල්ලෝ Arduino එක වැඩ කරනවා නම් Arduino programming කරනවා නම් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අපි මේ variables ගැන ඉගෙන ගද්දි පළවෙනිටම මම මේ වීඩියෝ එකේ පල්ලෙහා description එකේ දාලා ඇති Arduino variable declaration කියලා එකක්. ඒක ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ක්ලික් කරපුවම මේ වගේ arduino.cc නැත්නම් Arduino website එකේ page එකක් open වෙයි. මෙතන ඔයගොල්ලෝ පල්ලෙහාට ගිහපුවම ඔයගොල්ලන්ට පේනවා ඇති some variable types කියලා තියෙනවා. මෙතන පළවෙනිටම තියෙනවා char කියලා, byte කියලා, ඒ වගේම තමයි ඊට යටින් ඔයගොල්ලන්ට පේනවා ඇති int කියලා තියෙනවා. මේ int කියන්නේ integer කියන variable එකට. ඒ වගේම long කියලා තියෙනවා. ඉතින් මේ එකක් ක්ලික් කරපු ගමන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ variable එක ගැන විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ටික තමයි මේ integer කියන variable එක ගැන විස්තර. ඉතින් අපි මේ integer කියන variable එක කොහොමද ලියාගන්නේ? ඉතින් ඒ වැඩේදී ඔයගොල්ලෝ පළවෙනිටම Arduino IDE එක open කරගන්න මේ integer කියන variable එක ලියන්නේ මේ විදිහට int කියලා. ඉතින් මේ int කියලා ලියලා ඉවර වෙලා අපි මේ variable එක declare කරගන්න ඕනේ. ඒ කිව්වේ මේ variable එක තවත් නාමකට නැත්තම් ඊට එහා පැත්තෙන් තියෙන දෙයට සමාන කරගන්න ඕනේ කියන එක. ඉතින් අපි මේ විදිහට සමාන කරගද්දී අපට කැමති නමක් දාන්න පුළුවන්. Piusha කියලා දාන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ නම වුණත් මෙතෙන්ට දාන්න පුළුවන්. ඉතින් මම නම් දාන්නේ Piusha කියලා. දාලා අනිවාර්යයෙන්ම අපි මේ සමාන කරන එකට එහා පැත්තෙන් semicolon එකක් දාන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ හොඳට මතක තියාගන්න මේ විදිහට integer කියන variable එක සහ වෙනත් variables පාවිච්චි කරද්දී space එකක් තියලා තව දෙයක් ලියන්න එපා. ඒ කිව්වේ ලියන දේ එකටම ලියන්න නැත්නම් ඔයගොල්ලෝ underscore එකක් දාලා ලියන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ගේ මේ program එක බලන කෙනාට ගොඩක් පැහැදිලි වෙන්න අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මෙතනින් නම් දෙකක් ලියනවා නම් මෙතනින් ඊළඟට ලියන නම capital වලින් ලියන්න මේ විදිහට. ඒ වගේම කලින් කියපු දේත් ගොඩක් වැදගත් වෙනවා. ඔයගොල්ලෝ තවත් නමක් ලියනවා නම් underscore එකක් දාලා ලියන්න. ඒ කිව්වේ මේ විදිහට. ඒ විදිහට දෙකක් ලියද්දී ඔයගොල්ලෝ underscore එකක් දාලා ලියන්න. space එක තියන්න එපා. space එක තිබ්බොත් මේකේ error එකක් පෙන්නනවා. ඒ වගේම තමයි අපි මේ විදිහට integer කියන variable එක පාවිච්චි කරද්දී මේ variable එකේ ඉස්සරහින් අපි declare කරන එකට අපට Arduino IDE එකේ තියෙන keyword දාන්න බෑ. keyword කියන්නේ ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා void setup කියලා keyword එකක්, ඒ වගේම void loop කියලා keyword එකක්. ඉතින් ඒ වගේ keyword Arduino IDE එකේ තියෙන keyword ඉස්සරහින් දාන්න බෑ. මම එක දෙයක් ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නම්. for කියන keyword එක දාලා මේක මම verify කරලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති error එකක් පෙන්නනවා. මොකද කිව්වොත් මේ තියෙන්නේ keyword එකක් හින්දා. ඉතින් අපි අනිවාර්යයෙන්ම මේ ඉස්සරහින් දාන දේ keyword එකක් නොවන වචනයක් දාන්න ඕනේ. ඒ කිව්ව ඔයගොල්ලන්ට අඩුම තරමේ delay කියලාවත් දාන්න බෑ. මොකද කිව්වොත් මේ delay කියන්නේ keyword එකක් හින්දා. හැබැයි මේ d එක capital කරලා දාන්න පුළුවන්. මොකද කිව්වොත් මේ d එක capital කරපු ගාම මේක keyword එකක් නෙවෙයි වෙනවා. ඒ වගේම තමයි අපිට මෙතනින් දාන නමට මම කලින් දැම්මේ Piusha කියලා. මම Piusha කියලා දාගන්නවා. ඊට පස්සේ යටින් මම මේ Piusha කියන එක සමාන කරනවා මොකක් හරි පූර්ණ සංඛ්‍යාවකට. 1000 කියලා දාන්නම්. අනිවාර්යයෙන්ම අපි මේ 1000 කියලා දාලා ඉවරලත් semicolon එක දාන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න. මේ විදිහට තමයි අපි මේ Piusha කියන එක තවත් දෙයකට සමාන කරගන්නේ
අපිට මේ විදිහට සමාන කරන්නේ නැතුව තවත් ක්‍රමයක් තියෙනවා සමාන කරන්න. ඒ ක්‍රමය තමයි මෙතනින් කෙලින්ම Piusha කියලා දාලා මේක සමාන කරන්න පුළුවන් 1000ට. ඕගොල්ලන්ට කැමති පූර්ණ සංඛ්‍යාවකට. ඉතින් අපි මේ විදිහට කරලත් වෙරිෆයි කරලා බලමු. ඕගොල්ලන්ට පේන්නේ නැති error එකක් පෙන්නන්නේ නැහැ. ඒ වගේම තමයි අපි මේ ලියන variables Arduino board එකට upload කරාට පස්සේ ඒක code එකක් විදිහට variables ලියලා Arduino board එකට upload කරාට පස්සේ මේ Arduino board එකේ save වෙන්නේ SRAM එකේ. ඒ වගේම තමයි මේ variables වලට එක එක byte ගණන් තියෙනවා. ඉතින් මේ integer කියන variable එකට byte තියෙනවා 2ක්, long කියන variable එකට තියෙනවා byte 4ක්. ඒ විදිහට bytes තියෙනවා. ඒ වගේම තමයි මේ Arduino Uno board එක අපි සාමාන්‍යයෙන් ගොඩක් දුරට Arduino programming පටන් ගත්ත ගාම පාවිච්චි කරන්නේ Arduino Uno වගේ boards. ඉතින් මේ board එකේ තියෙනවා SRAM එක 2KB SRAM එකක්. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ගොඩක් variables අපේ මේ Arduino Uno කියන board එකට upload කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. ඉතින් අපිට මේ variables Arduino code එක ඇතුලේ කැමති තැනකින් දාන්න පුළුවන්. ඒ කිව්වේ මම මේ ලියාගත්ත variable එක අපට ඕන නම් පුළුවන් මේ void setup එක ඇතුලෙන් දාන්න. ඒ වගේම තමයි void loop එක ඇතුලෙන් දාන්න. ඊට අමතරව පුළුවන් මේ void setup එකට එළියෙනුත් දාන්න. මම දැන් මේ variable එක void setup එකට එළියෙන් දාලා පෙන්නන්නම් ඕගොල්ලන්ට. ඉතින් දැන් අපි මේක compile කරලා බලමු. හරි දැන් ඕගොල්ලන්ට පේන්නේ නැති කිසිම error එකක් නැතුව compile වුණා. ඒ වගේම තමයි අපි මෙතන දාපු නමට මේ නම වෙනුවට අපිට පුළුවන් මෙතෙන්ට අකුරක් දාන්න. මම ඕගොල්ලන්ට අකුරකුත් දාලා පෙන්නන්නම්. ඉතින් එතකොටත් ඕගොල්ලන්ට පේන්නේ නැති හොඳට කිසිම error එකක් නැතුව compile වෙනවා. ඉතින් දැන් මම ඕගොල්ලන්ට මේ විදිහට variable පාවිච්චි කරද්දී වැදගත් වෙන දෙයක් ගැන කියලා දෙන්න හදන්නේ. ඒ දේ තමයි ඕගොල්ලෝ මේ විදිහට පල්ලෙහාට ගෙනියලා මේ p එක 1000ට සමාන කරනවා නම් මෙන්න මෙතනින්ම සමාන කරන්නේ නැතුව පල්ලෙහාට ගෙනියලා වෙනමම සමාන කරනවා නම් මේ මෙතනින් දාපු නමම මේ පල්ලෙහෙන් දාන නමට සමාන වෙන්න ඕනේ. එහෙම උනේ නැත්නම් error එකක් පෙන්නනවා. මම ඕගොල්ලන්ට වෙන නමක් දාලා error එක පෙන්වන විදිය ඕගොල්ලන්ට පෙන්වන්නම්. ඕගොල්ලන්ට පේන ඇති I does not name a type. ඒ කිව්වේ මේ variable එකේ I කියලා එකක් නැහැ. මේ variable එක declare කරලා නැහැ I කියලා එකකට. ඉතින් ඒක තමයි මෙතන තියෙන error එක. ඉතින් ඒකින්ද අපි අනිවාර්යයෙන්ම මේ මෙතනින් දාන p එකම මෙතනිනුත් දාන්න ඕනේ. ඒ කියන්නේ මෙතනින් දාන නමම නැත්නම් අකුරම මෙතනිනුත් දාන්න ඕනේ. ඉතින් මේ දේවල් ටික තමයි මම මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වගේ තවත් අලුත් වැදගත් වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි ඕගොල්ලන්ට තියෙන අදහස් පල්ලෙහා තියෙන comment section එකෙන් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඕගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.